සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ඔය අදත් මේක දුවෙන් මගේ channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ ඕනම app එකකට lock එකක් දාගන්න විදිය ගැන. ඉතින් මේක ඔයාලට ඉතා වැදගත් වෙයි කියලා හිතනවා. එහෙනම් වීඩියෝ එකට යමු. වීඩියෝ එක යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරලා like එකකුත් දාලා set වෙන්න කියලා. එහෙනම් අද යන් අපි වීඩියෝ එක බලන්න. ඉතින් අද මේ කරන වැඩේට පුංචි application එකක් අවශ්‍ය වෙනවා. මේ application එක download කරගන්න යන්න ඔයාගේ Play Store එකට ගිහින් search කරන්න ඕන apps lock කියලා. ඊට පස්සේ search කරාම මේ වගේ බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් එනවා මුලින්ම application එක. ඉතින් මේක link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. මේක MB 28ක් වගේ පොඩි ගාණක් එන්නේ 100ක් මිලියන 100ක් download කරලා තිනවා. මේක හොඳ application එකක්. ඉතින් අපි මේක install කරගමු. හරි, application එක install වුණාට පස්සේ මේ විදිහට open කරගන්න. හරි, ඉතින් open කරගත්තම ඔයාගේ මෙතනින් pattern එකක් ඉල්ලනවා. ඒ කියන්නේ ඔයා apps වලට login වෙනකොට දෙන්න ඕනේ pattern එක තමයි මෙතනින් දෙන්න ඕනේ. මම දැන්ට L අකුර දෙන්නම්. හරි, ඊට පස්සේ දීපු එකම ආයි නැවතත් දෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා app එක ඇතුලට අරන් යනවා මේ විදිහට. ඊට පස්සේ මෙතනින් මේ තියෙන agree and start කියන එක දෙන්න ඕන. ඊට පස්සේ අපිට මේ වගේ ඔයාගේ phone එකේ තියෙන application ඔක්කොම ටික බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට මෙතනින් lock කරන්න ඕන කියලා හිතන application එක select කරගන්න. මම දැන් මේ Chrome කියන එකට touch කරනවා. එතකොට මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන ඉබ්බෙක්ගේ icon එකක් තියෙනවා. ඒකට touch කරන්න. ඊට පස්සේ මෙතනින් මෙන්න මේ විදිහට වැටෙනවා message එකක්. මෙතනින් මේ permit කියන එක මුලින්ම touch කරගන්න. ඊට පස්සේ ඔයාව අරන් යනවා ඔයාගේ phone එකේ application තියෙන තැනට. හරි, දැන් ඔයා download කරගත්ත application එක තෝරගන්න. මගේ මෙතන තියෙන මේ application එක ඒකට touch කරගන්න. ඊට පස්සේ මෙතන මේ tick එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක on කරගන්න. ඊට පස්සේ නැවතත් මෙතනට back වෙනවා application එක ඔටෝම. ඊට පස්සේ නැවතත් මෙතන තියෙන permit කියලා එතන touch කරගන්න. ඊට පස්සේ නැවතත් මෙතන tick එකක් දාන්න තැනක් තියෙනවා. ඒකත් on කරගන්න. ඊට පස්සේ නැවතත් ඔයා මේ විදිහට තැනකට තමයි එන්නේ. හරි, දැන් ඔයාලට application එකකට lock එකක් දාන්න ඕන කියලා හිතන්නේ. එතකොට මෙතන මෙන්න මේ ඉබ්බගේ icon එකට touch කරන්න. ඊට පස්සේ මේ විදිහට lock එක වැටෙනවා. හරි, දැන් Play Store app එකට අපි ගිහින් බලමු lock එක වැටලාද කියලා. දැන් මගේ Play Store app එක open කරගන්නවා. එතකොට මෙන්න මේ විදිහට ඔයාගේ pattern එක ඉල්ලනවා. ඉතින් මේ pattern එක දුන්නාට පස්සේ තමයි Play Store app එකට log ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද වීඩියෝ එකත් වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එකට like එකක් දාන්න, යාළුවන්ට බලන්න share කරන්න කියලා මතක් කරන්න. එනවා තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.